දත කටමැද බලා සිටි නියම වාසියක් වෙළඳපොලේ වැඩිම වාසියක් සිග්නල් ස්ට්‍රෝන්ග් ටීත් තමස්ස ප්‍රතිපලයේ තිබුණු ප්‍රතිපලය මෙහිමයි අනුර කුමාර දිසානායක දිස්ත්‍රික්කයේ ජයග්‍රහණය කළේ ඡන්ද 130,880ක් ඔහු ලබා ගත්තා සජිත් ප්‍රේමදාස ලබා ගත්තේ ඡන්ද 1,730ක් දෙවන මනාපය ගණන් කිරීමෙන් අනතුරුව ලැබුණු ප්‍රතිපලය තමයි මේ සජිත් ප්‍රේමදාස එහිදී 1,641ක් ලබා ගත්තා අනුර කුමාර දිසානායක ලබා ගත්තේ ඡන්ද 1,041ක් ඒ අනුව සමස්ත ප්‍රතිපලය මෙන්න මේ විදිහට දක්වන්නට පුළුවන් ඔබට පොළොන්නරුව දිස්ත්‍රික්කයේ අනුර කුමාර දිසානායක ජයග්‍රහණය කර සජිත් ප්‍රේමදාස ලබාගත් ඡන්ද සංඛ්‍යාව ඡන්ද 1,2371යි. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.